ගානේ දෙන්නේ නැද්ද? නෑ නෑ. හෙලෝ. ගයිස් ඔන්න වැඩේ පටන් ගත්තා. අපි බලමු මොක වෙන්නේ කියලා. මම හිතන්නේ අපි ක්ලබ් එක තමයි ඉන්නේ. අපි මෙතනට ආ කියන්නම තමයි. ගයිස් අපි මං දැන් ප්ලේ කරන්නේ වන් ෂොට්, වන් ෂොට් නෙවෙයි බක් ෂොට් බුලට් කියන සුපිරිම හොරර් ගේම් එක. ගයිස් මේක මං කලින් එකපාරක් ප්ලේ කරා නිකන් ටෙස්ට් රන් එකට බලන්න. මේකේ තියෙන අපිට මේ යකා කියන්නේ කිලරයත් එක්ක අපිට වෙඩි තියාගන්න ගයිස් තියෙන්නේ. අපි බලමු මොකෝ වෙන්නේ කියලා. පොර ලූට් ලෝඩ් කරා. අපි ඩීලරයට තියමු ගයිස්, මොකෝ වෙන්න බලමු. පූචි. දැන් ඉතින් ඉවරයි. ඉවරයි ගයිස්. හෙල්ත් එකක් ගියා. Careful now. අපි බලමු මොකෝ වෙන්නේ කියලා ඉස්සරහට. දැන් ඉතින් වැඩ නෑ ඉතින් කොහොමත් බ්ලැන්ක් එකක් තියෙන්නේ. බ්ලැන්ක් දෙක ලැබ් එක කියලා තිබ්බේ. අම්මට ලයිව් රන් 3යි බ්ලැන්ක් රවුන්ඩ් 2යි. අපි බලමු මොකෝ වෙන්නේ කියලා. මේ පාරත් අපි ඩීලරයටම තියමු. බලමු. ඒ මොන මගුලක්ද මන් දන්නේ, ඕන වෙලාවට මගුල වදින්නේ නෑ. Yes yes නියමයි නියමයි. ඩීලරයටත් එක්කලා හෙල්ත් එකයි තියෙන ගයිස් සුපිරි. බලපන් මුගේ මූණේ හැටි. මූණ ඇද වෙලා ගියා. අපි මේ පාරත් ඩීලරයටම තියමු. මොකෝ වෙන්නේ බලන්න. යස් සුපිරි සුපිරි ගයිස්, ෆස්ට් රවුන්ඩ් එක දින්නා. සුපිරියක් තමයි ඉතින්. එක හෙල්ත් එකෙන් ගාලා නිදුවක් ගේම් එක දින්නා. පේනවනේ ගයිස්, නිදු වින්ස්. සෙකන්ඩ් රවුන්ඩ් එක ගයිස්, අපි බලමු මොකෝ වෙන්නේ කියලා. Let's make this little more interesting. අපි බලමු අම්මට පොඩු මොකද වෙන්නේ. 2 item each. අපි බලමු. More item before every load. අපි බලමු. මොකද්ද මන් දන්නේ පීයක් ආව මේ කොටු හතරෙන් එහෙක තියන්න තියෙන්නේ. මාංචු දෙයකුත් ආව මොකද්ද දන්නේ අපි බලමු ඉස්සරහට. හෙල්ත් එක වැඩි ගයිස් දැන්. ලයිව් එකයි බ්ලැන්ක් රවුන්ඩ් එකයි. අපි බලමු. පොර ලෝඩ් කරා. මොකද කරන්නේ? අපි පොරගේ අතට මාංචු දෙක දාලා බලමු මොකෝ වෙන්නේ කියලා. පොරගේ අත් දෙක ලොක් වුණා. අපි ඩීලර් එකට තියමු. වෙන දෙයක් වෙන්නේ. අපෝ ෂේ. පොරගේ මාංචුව ලොක් මං එතකොට අපේ චාන්ස් උගේ චාන්ස් එකත් අපිට නෑ. හරි. මේක ඩීලර් ඉවරයි. ටෝ ඉවරයි ගයිස්. සුපිරි සුපිරි. ඩීලරයට තද වෙලා ඇත්ත දැන් නම් සුපිරියටම. තව දෙකක් ගන්න පුළුවන්. කාචක් වගේ අයිටම් එකක් ආවා. මේ මොකද්ද? සිගරට් පෙට්ටිය. අපි බලමු මොකෝ වෙන්නේ කියලා. ලයිව් දෙකයි බ්ලැන්ක් දෙකයි. බලමු පොර ලෝඩ් කරා. මේ කාචෙන් මොකද්ද දන්නේ වෙන්නේ නේ? Check in the current round in the chamber. Cigarette පෙට්ටියෙන් take the edge of region 1 charge. අම්මට මේකෙන් ඩබල් ඩැමේජ්. අපි කාචය අරන් බලමු මොකක්ද තියෙන්නේ කියලා ඉස්සරහට. අපි ලයිව් රවුන්ඩ් එකක් මන්ද මං තිබ්බේ හරියට පේන්නේ නෑ මේ මගුලෙන්. අපි ඩීලර් තියමු බලන්න. අපෝ නෑ බං. ලයිව් එක නෙවෙයි තිබිලා තියෙන්නේ. අම්මට උඩු මූ සිගරට් එකක් ගන්නනේ. අඩෝ පරේ හෙල්ත් එක වැඩි කරගත්ත ගයිස්. අම්බෝ. වැඩක් නෑ නේ ඉතින්. වැඩක් නෑ නේ බලපන් ඉතින් අපරාධනේ. කොහොමත් උට තව චාන්ස් එකක් තියෙනවා. මගේ අත් දෙක මාංචුවක් දැම්මනේ. අපෝ මූ තිරසනෙක් බං අපෝ. අවජාතකයා. ෂේ. අපෝ කට කපනවා බං තුවක්. කෙලවෙයි දන්නේ නෑ. උඹ තියාගනි අපෝ ඉවරයි. උම්බු සුපිරි සුපිරි ගයිස් සුපිරි සුපිරි සුපිරි. දැන්.. මේ පාර අපි ඩීලර් එකට තියමු. මොකෝ වෙන්නේ බලමු. සුපිරි සුපිරි ගායිස්, ඉතින් පේනවනේ ඉතින් නිදුන්ගේ වැඩ. අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මේ දන්ද සටන අතරතුර ඈ. අන්න මතක් කරා කොල්ලෝ කෙල්ලෝ ටික. කාචේ ආ මාංචු කුට්ටමකුත් තියෙනවා. බලමු මොකෝ වෙන්නේ කියලා. Live 3යි blank 2යි. We can do this. අපි බලමු මොකද්ද තියෙන්නේ කියලා ඉස්සෙල්ලම. ලයිව් රවුන්ඩ් එකක්ද තිබ්බේ? ඔව්නේ. අපි තුවක්කුවේ කට කපමු. කපනවා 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 කපනවා. දැන් ගයිස් මේකේ ඩබල් ඩැමේජ් අදින තුවක්කුවේ ඩීලර් එකට තියෙන මං දැක්ක දේ ලයිව් එකක් තියෙන්නේ. සුපිරි ගයිස්, සුපිරිම සුපිරි. තව එක හෙල්ත් එකක් තියෙන ඩීලර් එකගේ. අපි බලමු මොකෝ වෙන්නේ කියලා. උට අර මොකද්ද අර මොනාද ඒ රයිට් ද බොන්නේ? අම්මට හුඩු. අඩෝ එක බිව්වම මේ රීලෝඩ් කරන්න පුළුවන් බං. ඊළඟට තියෙන එක ඌට ඉවරයි. ඉවරයි. හරි හරි ගයිස්, එක හෙල්ත් එක ගියේ ඩීලර් එකේ තව හෙල්ත් එක හෙල්ත් එක තියෙන්නේ. ඉවරද? නෑ. අපි මොකෝ කරන්නේ? සිගරට් එකක් ගාලිමු. හෙල්ත් එකක් අරන් එන්න ඕන ගයිස්, මොනවා නැතත් ඉස්සෙල්ලම. හරි. අපි ඩීලර් එටද මටද? ඩීලර් එට අලු. ඔය ලයිව් රන් දෙකයි. අප්පට හුඩු. දැන් බ්ලැන්ක් දෙක ගියා. නෑ ඉවරයි. අද වෙලාවට. ඉතින් ඩීලර් එක කලින් ලයිව් එකකුත් මේව කළා. මෙත් ඒ. අපිට බියර් එකකුත් හම්බුණා. අපි බලමු. ලයිව් තුනයි බ්ලැන්ක් අම්මට 50-50 චාන්ස් එකක් තියෙන්නේ ගයිස්. අපි බලමු. සෝරි. අපි බලමු මොකෝ වෙන්නේ කියලා. අපි බලමු කාචේ අර කැඩුවා බැලුවා. බ්ලැන්ක් එකක් තියෙන්නේ අපිටම තියාගමු. බ්ලැන්ක් එකක්ද කොහෙද තියෙන්නේ මං හරියට දැක්කේ නෑ. බ්ලැක් සුපිරි සුපිරි බ්ලැන්ක් එකක් කියන්නේ දැන් අනිවාර්යෙන් එන්න ඕන ලයිව් රවුන්ඩ් එකක්ද? අපි ඩීලර් එකට තියලා බලමු මොකෝ වෙන්නේ කියලා. අපෝ බ්ලැන්ක් එක ගන්න ඉතින් අප්පට හුඩු මේ පාරේ මාංචු දැම්මනේ ඉවරයි. අපෝ තිරිසනෙක් බං මුන්. හෙට ඒකොත් ගත්තා. දැන් ඉවරයි. ඉවරයි. නෑ නෑ නෑ. සුපිරි සුපිරි ගයිස් ඉතින් ඔන්න හොඳට මතක තියාගන්න එක ලයිව් රවුන්ඩ් එකක් ඉවර වුණා. මොකෝ තව ලයිව් රවුන්ඩ් දෙකක් තියෙනවා. ඌට තම චාන්ස් එක එන්නේ කොහොමද? ඉවරයි. ඉවරයි. අපෝ. මාංචු ගලවපන් මගේ. අන්න එහෙම. අපි මේක නම් ඩීලර් එකට තියමු. මොකෝ තව එක ලයිව් රවුන්ඩ් එකක් තියෙනවා. සුපිරි සුපිරි ගයිස් මට හෙන්නම සතුටුයි. ඇද වෙච්ච මූණගේ සෙකන්ඩ් රවුන්ඩ් එකත් ඉවර කරා අපි. ගැම්මටම දින්න ගයිස්. පේන නින්දු නින්දු වින්ස් තුන්වෙනි රවුන්ඩ් එක. Long last we arrived at the final shutdown. No more variables, no blood runs. Oh yeah. අපේ මරණයත් ජීවිතයත් අතර සටනක යෙදෙන්න හදන්නේ ගයිස්. අපි බලමු. මොකද්ද මන් දන්නේ නෑ දැලි පීඩ එකක් වගේ අයිටම් එකක් ආවා. අම්මට ඔඩු වෙනස් වුණානේ ඔක්කොම. අම්මට ඔඩු දැන් අයිටම් හතරක් පුළුවන් බං. සිගරට් පෙට්ටියයි, පිහියයි, මාංචු කෑල්ලයි, කාචේ. ජාති හතරෙන් හතරක් ආවා ගයිස්, අවුලක් නෑ. අම්මට හුඩු. ලයිව් එකයි බ්ලැන්ක් දෙකයි. අඩෝ දැන් කියන්නෙත් නෑ බං. අපි බලා ගන්න ඕනේ. මොකද කරන්නේ? කාච ගමු ගයිස්. බැලුවා. ලයිව් එක තියෙ සුපිරි. කපපන් තුවක්කුවේ කට. දැන් ඩීලර් එක ඉවරයි. අනිත් තුවක්කුව. ඩීලර් එකේ හෙල්ත් එකක් ඉවරයි ගයිස්. ඩෝ ඉවරයි. සුපිරි සුපිරි සුපිරි. අම්මට උඩු මාංචු දානවා බං ඉවරයිනේ. දැන් එතකොට අපේ චාන්ස් එක අම්මට උඩු බලනවා. Very interesting. අපි බලමු මොකෝ වෙන්නේ කියලා. අපිට තියන්නේ නෑ. අපෝ අපේ චාන්ස් එක තුට එනවා ගයිස්. අපි. මාන්ටෝ. අපෝ බ්ලැක් නිකම්මයි තිබ්බේ. ආ බ්ලැක් නෑ. අපි බලමු කොහේ ඉන්නේ කියලා දැන්. ආ තෝරගන්න තියෙනවා කාචය අවුලක් නෑ. පිහියක් තියෙනවා, සිගරට් පෙට්ටි දෙකක් තියෙනවා. ඒ කියන්නේ හෙල්ත් දෙකක්. මාන්ටුවයි. අපි බලමු. 1 2 3 ලයිව් හතරක් කොහෙද බබෝ දැක්කෙත් නෑ බං හරියට. කොහොමද ලයිව් හතරක් තිබ්බා. අපි කාචය අරන් බලමු. අවදාම නම් මං ගන්න හොඳ නෑ. ආ ලයිව් එකක් තියෙ සුපිරියක් දෙන්න. ඉස්සෙල්ලාම නෑ මුට ගහලෙමු. සුපිරි දෙන්න. ඩීලර් ඉවරයි. ඔන්න ඩීලර් තව හෙල්ත් එකක් එසේ නිමා විය. පේනවනේ ගයිස් ඉතින් සුපිරි තව ඩීලර්ගේ හෙල්ත් දෙකයි තියෙන්නේ. මං හිතන්නේ මගේ හෙල්ත් එක සම්පූර්ණයෙන්ම තියෙනවා. මම එකපාරක්වත් ඔහොම මට තිබ්බේ නෑ. Are you ready? Yes. අපි ඕන වෙලාවක රෙඩි. අඩෝ අරුගේ හෙල්ත් එක කැපුවා බං. අඩෝ. අඩෝ හෙල්ත් දෙකක් තියෙන්නේ ඒක කපනවත් දන්නේ නෑ නේ බං. එතකොට ඩීලර්ගේ හෙල්ත් දෙකයි තිබ්බ ඔයගොල්ලෝ මතක තියාගන්න හොඳට. Very interesting. අපි බලමු. මටත් දන්නේ නැති ආ නෑ. අම්බෝ මාංචුවක් දැම්මද බං මට ඕනේ. ඔව් තමයි තියා. වැදියා. අපෝ නෑ. ඈ? යකෝ බලපන්. අඩෝ තුවක්කු ඈ මූ මොකක් හරි කරා නේද? ඒ මූ කී පාරක් තිබ්බද බං? ඈ යකෝ. ඈ? ඔව් දෙවෙනි පාර. ඔඩු දිනුන්ද? දිනුන්ද? දිනුන්ද මොකෝ වුනේ? දිනුන්ද අර ඇස් දෙක රතු වෙලා අඩෝ දිනුම් බං සුපිරි බං විනාඩි 12න් ඔන්න ගේම් ප්ලේ එක ඉවර කරා ගයිස්. අපි දිනන්න අරින්න බැරිද මේක? ආ පුළුවන්. පේනවනේ බයිස් යකුත් එක්කත් ගහලා දින්න යකෝ නිදුව කොල්ල අම්මට හුඩු සල්ලි තියෙන්නේ ගයිස්. ඉතින් පේනවනේ විනාඩි 12න් ගේම් ප්ලේ එක ඉවරයි. ඔයගොල්ලොත් අනිවාර්යෙන්ම ගේම් එක අරන් ප්ලේ කරන්න. ගයිස් මේක Steam එකේ ඩොලර් තුනයි ගානකට ගන්න පුළුවන්. මම මේ ඔන්ලයින් ප්ලේ කරන්නේ. පේනවනේ ගයිස්. පේනවනේ 780යි. යකුත් එක්කත් ගහලා නිදු කොල්ලා ඔන්න ඉතින් සල්ලි දිනලා ගෙදර යනවා තුවක්කුවක් තියෙන. ඉතින් ගයිස් ඔන්න ඔය විදියට අද ගේම් එක ඉවරයි. Double or nothing unlocked. සුපිරි ගයිස් ඉතින් ඔන්න ඔතන ගේම් ප්ලේ එක ඉවරයි. ඉතින් අද මම අදට ගිහින් එන හැමෝටම සුබම සුබ දවසක්.